ඉතින් මේක තමයි අපේ 9 වෙනි දවස. දැන් මගේ බැලන්ස් එක තියෙනවා $32.7.5ක්. ඒ වගේම තමයි මම 5ක් හොයන්නේ. ඒ කියන්නේ 1.6ක් මම හොයන්න ඕන. අනේ ඒ නිසා අපි ස්ටේක් එක දාගමු 7.65න්. එතකොට මම අද ට්‍රේඩ් කරන්නේ 7.65න්. මම එක දිගට ට්‍රේඩ් 3ක් ලොස් වුණොත් ට්‍රේඩ් කරන එක නවත්තනවා. ඒ වගේම තමයි ට්‍රේඩ් 3ක් වින් කරොත් ඒත් මම ට්‍රේඩ් කරන එක නවත්තනවා. ඕක තමයි මගේ බේසික් ට්‍රේඩින් රූල්ස් ටික. අපේ ජර්නල් එක බැලුවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වෙද්දි අපේ කැපිටල් එක $20 ඉඳලා ලස්සනට ඉහළට ග්‍රෝ වෙලා තියෙනවා. දැන් 30 සීමාවත් එක්සිට් කරලා තමයි තියෙන්නේ. ඊළඟ ටාගට් එක තමයි $35. හරි. ওই විදිහට දැන් අපේ account එක ග්‍රෝ වෙලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන් මේකේ පළවෙනි වීඩියෝ එකේ ඉඳලා බලන්න. හේතුව තමයි එතකොට තමයි ඔයාට මේ කරන්නේ මොනවාද, මේ ස්ට්‍රැටජි එක කොහොමද කරන්නේ, මේ හැම දෙයක් ගැනම ඔයාට අයිඩියා එකක් එන්නේ. අන්න එතකොට අර මැදදී ඉඳලා බැලුවා කියලා සමහර කෙනෙකුට එකපාරට තේරෙන්න නැති වෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යයෙන්ම පළවෙනි වීඩියෝ එකේ ඉඳලා මේ වීඩියෝ සීරීස් එක බලන්න පටන් ගන්න. දකුණු පැත්තේ උඩ කාඩ් එකක් එයි. අන්නේ කාඩ් එක ක්ලික් කළාට මේ ප්ලේලිස්ට් එක සම්පූර්ණයෙන්ම බලන්න හැකියාව තියෙනවා. එහෙම නැත්නම් බයිනරි කැම්පස් YouTube channel එකට ගිහිල්ලා මේ ප්ලේලිස්ට් එක බලන්න හැකියාව ඔයාට තියෙනවා. අපි එහෙනම් අද අපේ පළවෙනි ට්‍රේඩ් එක දාලා බලමු. අපි බලමු මේක රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. මම මේක ට්‍රේඩ් එක දාන්න TradingView platform එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් TradingView එකේ link එක මම දාලා තියෙන description එකේ ඔයාලට පුළුවන් link එකකින් ගිහිල්ලා TradingView platform එක open කරගන්න. TradingView එකේ මම indicators තුනක් පාවිච්චි කරනවා. පළවෙනි එක තමයි EMA 50, එතන 50 EMA එක කොළ පාටින් ඔයාලට බලා ගන්න පුළුවන්. 200 EMA එක රතු පාටින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි RSI indicator එක බලා ගන්න පුළුවන්. period එක 10 දාපු. අපි දැන් බලාගෙන ඉමු 5 minute trade එකක් තමයි අපි මෙතනදී ගන්නේ rise and fall. entry එකක් ආවට පස්සේ අපි entry එක ගැන කතා කරමු. හරි. ඔන්න already 51s index එකේ අපිට entry එකක් ආවා. මම මෙතනින් fall trade එකකට enter වෙනවා. අපි බලමු මේ trade එක අපි කොතනින්ද ගත්ත කියන එක. මම පොඩ්ඩක් පරක්කුයි trade එකට. මෙන්න මේ confirmation එකෙන් තමයි අපි මෙතනදී trade එකකට enter උනේ. ඔයාලට පේනවා ඇති රතු පාට moving average එක ඉහළින් තමයි තියෙන්නේ. එහෙනම් market එක down trend එකක් කියන එක අපිට identify වෙනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති RSI line එක මේ 70 line එක පහළට cross කරලා තියෙනවා. ඒකනොත් market එක down වෙනවා කියන එක ගැන අපිට idea එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ down එකක් පෙන්වන candle එක strong down එකක් පෙන්වන candle එකක් තමයි හැදිලා තියෙන්නේ. ගොඩක් වෙලාවට මේ trade එක අපිට අනිවාර්යෙන් win කරගන්න ලොකු possibility එකක් තියෙනවා. මොකද මෙතන හොඳ රිවර්සල් එකක් මාකට් එකේ පෙන්නලා තියෙනවා. අපි බලාගෙන ඉමු මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. සාමාන්‍යයෙන් මාකට් එක මෙන්න මේ ලෙවල් එකට එනකන්වත් පහළට එන්න ඕන. හරි, මේ ලෙවල් එකට ආවොත් එහෙම ගොඩක් වෙලාවට අපිට වින් කරගන්නත් ලොකු පොසිබිලිටි එකක් තියෙනවා. ඉතින් විනාඩි 5ක් තියෙනවානේ. මේ විනාඩි 5 ඉවර වෙනකන් අපි බලාගෙන ඉමු. මේ වෙද්දි ට්‍රේඩ් එකේ විනාඩි 3යි තප්පර 56ක් ඉතිරි වෙලා තියෙනවා. ඔන්න දැන් අපි බලාපොරොත්තු වෙච්ච විදියට මාකට් එක පහළට එනවා. බලාගෙන ඉමු. මම අර කලින් කිව්වා වගේ මෙන්න මේ ලෙවල් එකටවත් මාකට් එක පහළට එන්න ඕන. මේ ලෙවල් එකට ආවොත් ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරනවා. හරි, අපි බලාගෙන ඉමු. මේ තමයි අපේ 9 වෙනි දවසේ පළවෙනි ට්‍රේඩ් එක. ඉතින් ළමයි ඔන්න මාකට් එක දැන් පොඩක් ඉහළට යනවා. ආපහු පොඩ්ඩක් පහළට එනවා. අපිට පේනවා, බලමු මොකද වෙන්නේ කියලා. හරි, ඔන්න දැන් ආපහු මාකට් එක පහළට එන්න පටන් ගත්තා. ඔයාලට පේනවා ඇති මාකට් එක දැන් ප්‍රොෆිට් පැත්තට එන්න ලොකු chance එකක් තියෙනවා. ඇත්තටම කිව්වොත් එහෙම දැන් chance එක ඇවිල්ලා තියෙන්නේ. මාකට් එක පහළට ඇවිල්ලා තියෙන්නේ. බලමු අන්තිම තප්පර 32 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. මොකද කියන්නේ? හරි. ඔන්න මාකට් එක පහළට ගමන් කරනවා. එක දිගට මේ ට්‍රේඩ් එක අපි වින් කරන්න 99.999කම chance එකක් තියෙනවා. හරි. අන්තිම තප්පර 5 4 3 2 1. ඔන්න පළවෙනි ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරගත්තා. 761ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී හම්බ වුණා. 761ක ප්‍රොෆිට් එකක් අපිට හම්බ වුණා. මම අපේ ජර්නල් එකේ ඩීටේල්ස් ටික දාගන්නම්. 761ක් අපි ප්‍රොෆිට් කරා. හරි. ඒ වගේම තමයි
අපි මෙතනදිත් ගත්තේ කලින් ඒවා වගේම ෆෝල් ට්‍රේඩ් එකක්. ඒ වගේම තමයි රිසල්ට් එක වින් කරා. ඒ වගේම තමයි මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක තිබ්බේ. ඒ වගේම තමයි RSI කන්ෆර්මේෂන් එක සහ කැන්ඩල්ස් කන්ෆර්මේෂන් එකත් අපිට මෙතනදී හම්බ වුණා. ඔන්න අපි අද දවසේ පළවෙනි ට්‍රේඩ් එක වින් කරා. ඔයාලට පේන්නේ නැති දැන් තේරෙනවා ඇති මේකෙදි වැඩිපුරම අපිට ඇවිල්ලා තියෙන්නේ ෆෝල් ට්‍රේඩ්. හරි මේ බලන්න. අපි ගත්තොත් එහෙම පස්වෙනිදා ඉඳලා එක දිගට මේ අපි දාපු දවස් 3ක් එක දිගට අපි දාලා තියෙන්නේ ෆෝල් ට්‍රේඩ්ස් විතරයි. හැබැයි දාපු වගේනුත් සෑහෙන ප්‍රමාණයක් අපි වින් කරලා තියෙනවා. මගේ බැලන්ස් එක තියෙනවා දැන් 32.766ක්. ඔන්න පළවෙනි ට්‍රේඩ් එක හරි. අපි දැන් දෙවෙනි ට්‍රේඩ් එක දාන්නයි ලෑස්ති වෙන්නේ. පළවෙනි ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරගත්තා. අපි එන ආපහු යන් අපේ ප්ලැට්ෆෝම් එකට ගිහිල්ලා බලාගෙන ඉමු ආපහු අපිට එන්ට්‍රි එකක් එනවද කියලා. හරි මෙන්න මෙතනදී මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. රයිස් ට්‍රේඩ් එකක් තමයි මෙතනදී ගත්තේ. මෙතනින් ට්‍රේඩ් එක ගන්න හේතුව මම ඔයාලට පැහැදිලි කරන්නම්. මෙන්න මෙතනදී ඔයාලට පේනවා ඇති RSI ලයින් එක 30 ලයින් එක ඉහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ වෙලාවේදී හොඳ අප් එකක් පෙන්වන කැන්ඩල් එකක් තමයි හැදිලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ වෙලාවේදී කොළ පාට මූවින් ඇවරේජ් එක තමයි ඉහළින් තියෙන්නේ. කොළ පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙනවා කියලා කියන්නේ මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ හරියෙන් තමයි මම ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. අපි බලාගෙන ඉමු මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඔන්න ඔයාලට පේනවා ඇති පළවෙනි විනාඩිය ඉවර වෙද්දී ට්‍රේඩ් එක ලොස් පැත්තේ තමයි තියෙන්නේ. ඉතින් කලබල වෙන්න දෙයක් නැහැ. විනාඩි 5ක් තියෙනවා අපිට. ඒ විනාඩි 5 ඉවර වෙනකන් අපි බලාගෙන ඉමු මොකද වෙන්නේ කියලා. හදිසි හරි මේ ට්‍රේඩ් එක ලොස් වුණොත් ඊළඟ ස්ටේක් එක මම දාන්නේ 7.65 වැඩි කිරීම 2. ඒ කියන්නේ ඩොලර් 1.730. ඒ විදිහට තමයි මම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. අපි බලාගෙන ඉමු. විනාඩි 5ක් තියෙනවා. තව විනාඩි 3යි තප්පර 32ක් ඉතිරි වෙලා තියෙනවා. ඔන්න ට්‍රේඩ් එක ප්‍රොෆිට් පැත්තට ඇවිල්ලා තියෙනවා. ගොඩක් වෙලාවට මෙන්න මේ කොළ පාට කැන්ඩල් එකේ පින් එක බ්‍රේක් කරොත් කැන්ඩල් එක බොඩි එකකින් මාකට් එක ඉහළට යන්න ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරන්න ලොකු පොසිබිලිටි එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති හරියටම මේ පින් එක මේ ලෙවල් එක ගානින්ම ක්ලෝස් වුණා. හරි. ඔන්න මේ කැන්ඩල් එක ක්ලෝස් වෙනකම් බලන් ඉන්න වෙනවා අපිට. මොකද මේ ආපහු පහළට ආවොත් හරි දැන් නම් පහළට එන්න පොසිබිලිටි එකක් නැහැ. දැන් ගොඩක් වෙලාවට මේ ලෙවල් එක බොඩි එකෙන් බ්‍රේක් කරලා තියෙන්නේ. එහෙනම් මේ ට්‍රේඩ් එක අපි අනිවාර්යයෙන්ම ප්‍රොෆිට් කරනවා. ඔයාලට පේනවා ඇති මාකට් එක ඉහළට ගමන් කරනවා. ඉතින් මම කලින් කිව්වනේ අපි දැන් මේ ෆෝල් ට්‍රේඩ් විතරයි කියලා. ඔන්න දැන් ඇවිල්ලා තියෙනවා අපිට රයිස් ට්‍රේඩ් එකක්. බලාගෙන ඉමු අපි. තව වෙලාව ඉතිරි විනාඩියක් තියෙනවා. විනාඩිය තප්පර 15ක්. මොකද කියන්නේ? ට්‍රේඩ් එක වින් කරයිද? දැන් මෙන්න මේ හරියෙන් වගේ මාකට් එක හැරෙන්න පොසිබිලිටි එකක් තියෙනවා. මෙන්න මේ ඒරියා එකකින්. ඒරියා එකකින් හැරිලා ආපහු මේ ගියපු දුර ආවේ නැත්තම් හොඳයි නේ. මෙයාම අර හයියෙන් පහළට එන්න try කරන බව පේන්නේ නැහැ. පේනවනේ එක තැන තමයි දඟල ඉන්නේ. ඒක ගොඩක් වෙලාවට මේ කැන්ඩල් එක හැදිලා ඉවර වෙලා පොඩි වෙලාවක් මේ තව ඉතිරි වෙලා තියෙන අපිට. ඒතර අපිට ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරගන්න ලොකු chance එකක් තියෙනවා. අන්තිම තප්පර 31 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඉතින් දැන් අපිත් එක්ක මේ වීඩියෝ සීරීස් එක මේ පටන් ගත්තට පස්සේ අපිත් එක්ක ට්‍රේඩ් කරලා සෑහෙන්න හොඳට අපි වගේම account එක අප් කරගෙන ගිහපු ගොඩක් අය මට WhatsApp එකට message දාලා තිබ්බා, screenshot එවලා තිබ්බා, journal එකේ photos දාලා තිබ්බා. ඉතින් ගොඩක් හොඳයි, ගොඩක් සතුටුයි මේ වගේ දේවල් දකිද්දි. මොකද පිළිවෙලට වැඩක් කරන එක සෑහෙන හොඳ දෙයක්. මේකෙන් අපි ඔයාලට පුළුවන් තරම් පිළිවෙල කියන දේ කියලා දෙනවා. ඩිසිප්ලින් කියන දේ කියලා දෙනවා. හරි. ඔන්න 761ක ප්‍රොෆිට් එකක් මේකෙදිත් අපිට හම්බ වුණා. මම එනම් මෙතෙන් ඇවිල්ලා
අපේ data ටික enter කර ගන්නම්. අපි ගත්තේ rice trade එකක් කාලයකට පස්සේ result එක win කරා. ඒ වගේම තමයි market එක uptrend එක තිබ්බා. ඒ වගේම තමයි අපේ confirmation ටිකත් අපිට හරියට තිබ්බා. 7.61ක profit එකක් අපිට මෙතනදී හම්බ වුණා. ඒ වගේම තමයි මගේ balance එක තියෙනවා මේ වෙද්දී $33.727ක් 33.727ක බැලන්ස් එකක් මේ වෙද්දි මගේ තියෙනවාට ඔන්න ඔයාට පේනවා ඇති අපේ කැපිටල් එක ලස්සනට ග්‍රෝ වෙලා ඉහළට ගමන් කරනවා. ඊළඟට අපි අපේ තුන්වෙනි ට්‍රේඩ් එක ගමු. දැන් මම ට්‍රේඩ් දෙකක් වින් කරලා තියෙන්නේ. මේ ට්‍රේඩ් එක මම වින් කරගත්තොත් ආයෙ මම එතනින් එහාට අද දවසේ ට්‍රේඩ් කරන්නේ නැහැ. අපි බලාගෙන ඉමු තුන්වෙනි ට්‍රේඩ් එක කොහොමද අපිට එන්ට්‍රි එකක් එන්න possibility එකක් තියෙනවද? හරි. මෙතනින් අපිට එන්ට්‍රි එකක් එන්න possibility එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ middle line එක ඔන්න cross වෙනවා. මේ candle එක crossing එක වෙලා තිබ්බොත් මෙන්න මේ කොළ පාට line එක අපිට trade එකකට enter වෙන්න පුළුවන්. බලාගෙන ඉමු අපි. හරි. ඔන්න අලුත් candle එක හැදෙනවත් එක්ක මම trade එකට enter වුණා. මම මෙතනදිත් rice trade එකක් තමයි ගත්තේ. මෙතනදී මම trade එක ගන්න හේතුව තමයි මෙන්න මේක නේද? අපි මතක ඇති නේද? මේ ස්ට්‍රැටජික් ගැනත් කතා කරා. RSI line එකේ 50 line එක ඉහළට ක්‍රොස් කරා. ඒකෙන් කියවෙනවා මාකට් එක අප් වෙනවා කියලා. ඒ වගේම තමයි කොළ පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. ඒකිනුත් කියවෙනවා මාකට් එක අප් වෙනවා කියලා. ඒ වගේම තමයි strong up එකක් පෙන්වන කැන්ඩල් එකකින් මෙන්න මේ කොළ පාට line එකට කොළ පාට මූවින් ඇවරේජ් එක ඉහළට ක්‍රොස් කරා. එහෙනම් ඒකිනුත් කියවෙනවා මාකට් එක අප් වෙනවා කියලා. හිතා අප් ට්‍රෙන්ඩ් එක තියෙනවා කියලා. හරි. එහෙනම් මේ කන්ෆර්මේෂන් ටිකත් එක්ක අපි රයිස් ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඔයාලට පේනවා ඇති තව හරියටම විනාඩි 4ක් ඉතිරි. අපි බලාගෙන ඉමු මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඔන්න ළමයි රොකට් එක වගේ මාකට් එක ඉහළට ගියා. හරි. නේද? බලන්නකෝ. එන්න ලොකු කැන්ඩල් එකකින් මාකට් එක ඉහළට අරගෙන ගියා. දැන් ට්‍රේඩ් එක ලොස් වෙන්න possible එකක් තියෙනවා නම් තියෙන්නේ මෙන්න මේ හැදෙන කැන්ඩල් එකත් එක්ක. ඒ කියන්නේ මේ කැන්ඩල් එක එක පාරට පහළට ආවොත් මෙන්න මේ level එකෙන්ද මෙන්න මේ gap එක cover කරන්න අන්න එහෙනම් අපිට අවදානමක් තියෙනවා. හරි. හැබැයි මේ කැන්ඩල් එක අපිට පේන්නේ නැහැ. අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ එක පාරට පහළට ගමන් කරන්න try කරනවා කියලා අපිට පේන්නේ නැහැ. ඒ නිසා අපිට බය නැතුව මේ ට්‍රේඩ් එක හෝල්ඩ් කරගෙන ඉන්න පුළුවන් සහ විශ්වාසයෙන් ඉන්න පුළුවන් මේ ට්‍රේඩ් එක අපිට වින් කරගන්න පුළුවන් කියලා. හැබැයි ට්‍රේඩින් කියලා කියන්නේ ඕන මොහොතක වෙනස් වෙන්න පුළුවන් දෙයක්. අපි බලාගෙන ඉමු. තව විනාඩි 2යි තප්පර 3ක්. හරි. තව විනාඩි 2ක් ඉතිරි වෙලා තියෙනවා. ඔන්න ආපහු මෙයා පහළට හැරෙන්න පටන් ගත්තා. මොකද කියන්නේ? මේ කැන්ඩල් එක ඊට පහළට. තව කැන්ඩල් දෙකක් තියෙනවා හැදෙන්න. හරි. ඔන්න එයා පහළට එන්න පටන් ගත්තා. තව ටිකක් ආවා. තව ටිකක් ආවා. හරි. තව චුට්ටක් උඩින් ක්ලෝස් වෙන්න ඕන. හරිද? මෙයා තව චුට්ටක් උඩට ගිහිල්ලා ක්ලෝස් වුණා නම් වැඩේ හරි. නෑ, එයා එනවා පහළට. තව ටිකක් උඩට යන්න ඕන. තව ටිකක් යන්න ඕන. පහළට එන්න තමයි try කරන්නේ. මේ කැන්ඩල් එක හැදලා ඉවර වෙන්න තව තප්පර 13ක් ඉතිරි වෙලා තියෙනවා. මේක තව ටිකක් ඒ තප්පර ඉතිරි තප්පර ගන්න ටිකක් උඩට ගිහිල්ලා ක්ලෝස් වුණා නම් හරි. මොකද තව විනාඩියක් ඉතිරි. ඒ විනාඩියෙන් මාකට් එක පහළට ආවිලා ලොස් වෙන්නත් chance එක තියෙනවා. හරි. මෙයා පොඩි එකක් තියෙන සාමාන්‍යයෙන් ඩොජි එකක් පින් බා එකක් වගේ එකක් හැදුනා නම් හරි. රතු පාටුණක් කමක් නැහැ. පොඩි එකක් තියෙන කැන්ඩල් එකක් වෙන්න ඕන. එහෙම වුණොත් හරි. මොකද කියන්නේ? අන්තිම තප්පර 40 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඔන්න. අර මම කලින් කිව්වා වගේ මේ ગેප් එක අල්ලන්න මාකට් එක try කරනවා කියලා අපිට දැන් පේනවා. බලාගෙන ඉමු.
විනාඩි 5 ඇතුළත ගැප් එක ඇල්ලුවේ නැත්තම් හරි. තප්පර 14යි 13යි. ඉතින් මේක වින් කරගත්තොත් මේක තමයි අපේ අද දවසේ අන්තිම ට්‍රේඩ් එක. ඔන්න දැන් අර heart attack හැදෙන level එකේ ඉන්නේ නේද? කැනල් එක පාට පහළට එද්දි ඔන්න 2 1 ට්‍රේඩ් එක ප්‍රොෆිට්. ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරගත්තා. 33යි 788ක් තියෙනවා අපේ බැලන්ස් එක. 33යි 788ක් තියෙන අපේ බැලන්ස් එක. අපි මෙතනදිත් ගත්තේ රයිස් ට්‍රේඩ් එකක්. රිසල්ට් එක වින් කරා. ඒ වගේම තමයි මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක තිබ්බා. RSI කන්ෆර්මේෂන් එකත් අපිට හම්බ වුණා. කැන්ඩල් කන්ෆර්මේෂන් එකත් අපිට හම්බ වුණා. 761ක් අපිට ප්‍රොෆිට් එක විදිහට හම්බ වුණා. ඔන්න අද දවසේ සෙෂන් එක කම්ප්ලීට්. මං හිතන්නේ මට මේකට පැය භාගයක්වත් යන්න නැතුව ඇති. අද සෙෂන් එක කම්ප්ලීට් කරන්න පැය භාගයක්වත් යන්න නැතුව ඇති. මොකද මම ට්‍රේඩ් කරන්න වාඩි වෙච්ච ගමන් මට අද දවසේ එන්ට්‍රීස් ටික හම්බ වුණා. හරි ඉතින් මේ වගේ දවස් තියෙනවා නම් හැමදාම ඇත්තටම මරු. ඒ වගේම තමයි ඒ දාපු ට්‍රේඩ් තුනම වින් කරගන්නත් මට අවස්ථාව හම්බ වුණා. අද ටිකක් වෙනස් වුණා අපේ සෙෂන් එක. හේතුව තමයි වෙනදා අපි ෆෝල් ට්‍රේඩ්ම තමයි ගන්නේ. එන්ට්‍රීස් එන්නේ ෆෝල් ට්‍රේඩ් වලට විතරයි. හැබැයි අද රයිස් ට්‍රේඩ් උත් අපිට දෙකක් ආවා. අද වැඩිපුර අපි දැම්මේ රයිස් ට්‍රේඩ්. ඒ වගේම තමයි අද ඩොලර් 32ක් තිබ්බ බැලන්ස් එක ඩොලර් 33යි 788කට අප් කරගන්නත් අපිට හැකියාව හම්බ වුණා. අපේ කැපිටල් ග්‍රෝත් එක බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති පහුගිය දවස් ටිකේම අපි එක දිගට ප්‍රොෆිට් කරගෙන ඇවිල්ලා තියෙනවා. මේ විදිහට තමයි අපේ කැපිටල් එක ග්‍රෝ වෙලා තියෙන්නේ. මොකද හිතන්නේ අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක ගැන. ඉතින් ඔයාලටත් මේ විදිහටම කරගෙන යන්න පුළුවන්. හරියට මේ වැඩේ පටන් ගන්න, පිළිවෙලට මේ වැඩේ කරන්න පටන් ගන්න, වීඩියෝ සීරීස් එකේ මුල ඉඳලා බලන්න පටන් අරගෙන ඒ පිළිවෙලට ඔයත් ලස්සනට මේ වැඩේ කරගෙන එන්න අපිත් එක්කම. ඒ වගේම තමයි ඔයාලට තනියෙන් මේ වැඩේ කරන්න අමාරු වෙනවා. ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවත් මේ වැඩේට එකතු කරගෙන ඒ යාළුවත් එක්ක මේ වැඩේ ලස්සනට කතා කරලා පිළිවෙලට කරගෙන එන්න. ඉතින් යාළුවටත් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම තමයි තාම ඩෙරිව් account එකක් ක්‍රියේට් කරලා නැත්නම් අලුත් account එකක් හදලා මේ වැඩේ අපිත් එක්කම කරන්න පටන් ගන්න. ඩෙරිව් platform එකේ link එක මම දාලා තියෙනවා description එකේ. ඒ link එකෙන් ගිහිල්ලා අලුත් account එකක් ක්‍රියේට් කරලා අපිත් එක්කම මේ වැඩේ කරන්න පටන් ගන්න. එහෙනම් අදට ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. තාම ඔයා Binary Campus අපිව subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. Binary Campus කියලා කියන්නේ traders ලා බිහි කරන තැනක්. ඔයාගේ trading වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.